අයිබංගල්තිම සදරින් පිළිගන්න තවතර වීඩියෝ එකට. ඉතින් අද විඩියෝ කතා කරන්න යන්නේ කොහොමද පිටට ඔඩියන්ස් එක ටාගට් කරලා වීඩියෝ හදන්න ලස්සන ස්ක්‍රිප්ට් එකක් හදාගන්න. ඒ වගේම පිටට ඔඩියන්ස් එකට හරියන ඉංග්‍රීසි වොයිස් එකක්. ඉතින් ඒ නිසා ඒකට ඔයගොල්ලන්ට ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් ටෙක්ස්ට් ටු ස්පීච් කොහොමද වොයිස් එක හදාගන්නේ? ඔය විදිහට අපි කතා කරනවා. ඒ කියන්නේ කොමුලියම් ස්ක්‍රිප්ට් එක හදාගන්නවා ChatGPT කරා සහ තවත් ඇප්ලිකේෂන් එකක් ඔයගොල්ලෝ PC එකේම එන. ඉතින් මේ ඇප්ලිකේෂන් එක භාවිතා කරලා text to speech එකක් අපි හදාගන්න. ඉතින් ඔබ මේ දැන් පේනවා වගේ The Audi R8 is a favorite among car enthusiasts, and Justin is no exception. This car is known for its sleek design and impressive performance. Justin's Audi R8 is matte black with black wheels and is estimated to be worth around 200,000. ඉතින් ඒ වගේ වීඩියෝ හදාගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ කතා කරන්නේ. ඉතින් මේක එඩිට් කරන විදිහ මම අද කියලා දෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ ස්ක්‍රිප්ට් එක ලස්සන හදාගන්න විදිහ සහ මේ වොයිස් එක හදාගන්න විදිහ ඕගොල්ලන්ට අද මේ වීඩියෝෙන් අපි කතා කරනවා. හරි ඉතින් අපිට මුලින්ම කරන්න තියෙන්නේ ChatGPT ස්ක්‍රිප්ට් එක ඉල්ල ගන්න. ඉතින් ස්ක්‍රිප්ට් එක ගන්න අපිට කරන්න තියෙන්නේ මුලින්ම මෙයාට කියන්න ඕන අපිට මොනවද ස්ක්‍රිප්ට් එකක් දාන්නේ මොකද්ද channel එකේ නම ඔය විස්තර ටික. හරි ඉතින් මම මෙයාට කියන්න I need a script for YouTube video. කියලා දෙනවා. ඊට පස්සේ channel name එක මම මෙතෙන්ට දානවා. channel name එක මම දෙන test 1 කියලා 1 කියන ටෙක්ස්ට් එකෙන් තමයි. මම මේ විදිහට දෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මොකද්ද content එක කියලා select කරන්න. content is මොකක්ද content විදිහට අපි ගමු top 10 actors on USA. අපි බලමු. ඔයාලට hello and welcome to test 1 on විදිහට channel එකේ නම මෙතෙන්ට දාලා තියෙනවා. හරි ඉතින් ඔයාලට වෙනද මේ වෙනකොට ලස්සනට ස්ක්‍රිප්ට් එක එයා හදලා දීලා තියෙනවා. හරි ඉතින් මේකේ කොපියක් ගන්නම් මම මෙතනින්. හරි ඉතින් එන්ඩින් පාර්ට් එක ලස්සනට දීලා තියෙන subscribe කරන්න test 1 channel එක ඔන්න bla bla bla. හරි ඊට පස්සේ දැන් මේකේ අපිට සමහර වෙලාවට මෙයා ස්ක්‍රිප්ට් එක දෙනකොට intro එක කියලා මෙතනින් පොඩි වෙනම ටෙක්ස්ට් එකක් එනවා. ඒ වගේ ඒව වෙලාවට එනවා. ඒ කියන්නේ වෙලාව පොඩ්ඩක් වෙනස් වෙනවා. අන්න ඒ වගේ වෙලාවකට ඒක අයින් කරගන්න නම් මොකද අපි මේක AI generated වෙච්ච එක text to speech voice එකක් ගන්න. එතකොට එයා ඒකත් කියවනවා. එතකොට අපිට edit කරද්දි කාර්යයක් කරනවා. අන්න ඒ වගේ දේවල් තිබ්බොත් අනිවාර්යෙන් අයින් කරගන්න මතක් කරලා. හරි. ඉතින් දැන් අපි මේකට voice කරගන්න. voice කරගන්න ගත්තත් අපි කරන්න යන්නේ AI ඒ කියන්නේ අපි කතා කරන්නේ නැහැ. හරි අපි බලමු text to speech එකක් ගන්න කොහොමද කියලා. ඒකට ඔයගොල්ලෝ PC එකේ තියෙන OneNote කියන එක ගන්න. OneNote Windows වලට වෙන එකක්. Windows 10 වලින් එනවා ඒක. හරි ඊට පස්සේ මම දැන් කරන්නේ මෙතෙන්ට මම අතරින් ගත්ත ස්ක්‍රිප්ට් එක මෙතෙන්ට paste කරගන්න. හරි දැන් මම කරන්නේ මෙතනින් view වලට යනවා. view වලට ගිහලා impressive read කියලා තියෙනවා. අන්නේ click කරනවා. දැන් අපි play කරලා බලමු. Hello and welcome to test 1. හරි ඉතින් ඔයාලා මේ voice එක අහලා පුරුදු ඇති. ඉතින් ඒ විදිහට අපිට ගන්න පුළුවන් සහ female voice එකත් මෙතනින් ගන්න පුළුවන්. 1. In this video, we're going to be counting හරි ඉතින් මම මේ voice එකට දාගන්නවා. සහ මම ස්පීඩ් එක වෙනස් කරගන්න ඒ වගේ ටිකක් කරගන්න පුළුවන්. down the top 10 actors in the US. With his powerful performances in movies like Training Day and Malcolm X, Denzel Washington has become one of the most respected actors in the industry. හරි දැන් අපිට මේක මෙතනින්ම කෙලින්ම රෙකෝඩ් එකක් අපිට ගන්න හැකියාවක් නැහැ. ඒ නිසා අපිට මේක රෙකෝඩ් කරගන්න ඕනේ. ඉතින් රෙකෝඩ් කරගන්න ඔයගොල්ලෝ OBS use කරන්න. එහෙමත් නැත්නම් Windows Alt R press කරන්න. හරි එතකොට මේ විදිහට දැන් මේක පේන්නේ නැහැ ඔයගොල්ලන්ට. දැන් මේ ඉමේජ් එකක් කරනවා නම් ඉමේජ් එකෙන් පේනවා වගේ රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපි මේක ප්ලේ කරන්න තියෙන්නේ. Hello and welcome to test 1. In this video, we're going to be counting down the top 10 actors in the USA. ඒ විදිහට Windows එකෙන් මේක රෙකෝඩ් එකෙන් උත් රෙකෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් OBS system වල පරි වගේ third party මොකක් හරි software එකකින් මේක රෙකෝඩ් කරගන්න තියෙනවා. අර විදිහට Windows එක රෙකෝඩ් කරනවා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ
එක ස්ටොප් කරලා රෙකෝඩ් එක Windows G ප්‍රෙස් කරන්න. Windows G ප්‍රෙස් කරාම ඔයගොල්ලන්ට රෙකෝඩින් එක මේ ඉමේජ් එක දැන් ඔකට පේනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කොහොම හරි OBS එකෙන් රෙකෝඩ් කරගන්න තියෙනවා. හරි. ඉතින් හරි දැන් අපිට මේ වීඩියෝ එක එඩිට් කරගන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එඩිට් කරගන්න කියන්නේ දැන් ඔයගොල්ලන්ට සාමාන්‍ය වීඩියෝ එක එඩිට් කරන විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්. අපි බලමු. දැන් මේ විදිහට මම කලින් අත වොයිස් එකක් තියෙනවා. Welcome to Fame. ඉතින් මම අද එඩිට් කරන විදිහ කියලා දෙන්නේ නැහැ. එඩිට් කරන විදිහත් ඕන නම් ඔයගොල්ලන්ට කමෙන්ට් එකක් දාන්න මම ඒකත් ඔයගොල්ලන්ට කියලා දෙන්න. මම නිකන් පොඩියට මම පෙන්නන්නම් දැන්. Famous Wheel, Welcome to Famous Wheel, the channel where we explore the most iconic. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට කැමති විදිහට ප්‍රීමියර් ප්‍රෝ හරි මොකක් හරි software එකකින් එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්. එඩිට් කරන විදිහ ප්‍රීමියර් ටියුටෝරියල් සීරීස් එකක් ඕන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට දැන් මම මේක ඉන්නේ ඔයගොල්ලන්ට එක කන්ටෙන්ට් එකකට විතරක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති දෙයකට මේකෙන් ඉල්ලන්න පුළුවන් හරියට ඉල්ලන එකයි අපි කරන්න ඕනේ. හරි. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් වල අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.